මිනිස්සු ඇඳුම් අඳින්නේ ලැජ්ජා ස්ථාන වහගන්න ඕන නිසා. ඒකනේ ඇඳුම් ඇඳීමේ ප්‍රධාන පරමාර්ථය. සමහර වෙලාවට අපේ දරුවෝ පාරේ බැහැලා යන හැටි දැක්කහම ඇඳුම් අඳින එකේ පරමාර්ථයවත් ඒගොල්ලෝ දන්නේ නැද්ද කියලා හිතෙනවා. නමුත් ඒගොල්ලෝ එහෙම පාරට බහිනවා අම්මා තාත්තා නොදැක්කා නෙවෙයි. නමුත් කියලා වැරද්ද පෙන්නලා අවවාද කරලා නිවැරදි කරන්න කාරුණික වෙලා කාරුණික වුණේ නෑ. අවීචියේ තියෙනවා එක නිරයක්. අවීචිය කියන මහ නිරය ඇතුලේ කාමරයක් වාගේ තැනක් තියෙනවා වෙනම. අවීචිය ඇතුලේම වෙන් වෙලා. ඒ මොකක්ද කියලා සඳහන් කරනවා ඒ නිරයට කියන්නේ පහාස නිරය කියලා. මේවා ත්‍රිපිටකය තුළ තියෙන අපූර්ව කාරණා. නමුත් අද සමාජය ඒ තරම් පිළිගනීද දන්නේ නෑ. නමුත් මේ කරුණු සමාජයට ඍජුවම එළියට එන්න කාලවකවානුවක් ඒවි. අපේ භාග්‍යවතුන් වහන්සේගේ කාලේ හිටියා තාලපුට නට ගාමිණී කියලා නළුවෙක්. පුදුම දක්ෂයි. එයාගේ නර්තන හැකියාව පිළිබඳව පිටකය වෙනම පැහැදිලි කරනවා. මේ ගාමිණී සාමාන්‍යයෙන් නර්තනයක් ඉදිරිපත් කරන්න එයාට නිළියෝ 1000ක් විතර අවශ්‍යයි. 1000ක් දෙනා අවශ්‍යයි. නිළියෝ 1000ක් එක්ක එක හරියට නැටුම් ඉදිරිපත් කරන්න මේ ගාමිණීට පුළුවන්. ඒ තරම්ම දක්ෂයි. මිනිස්සු අතර පුදුමාකාර ප්‍රසිද්ධියට, කීර්තියට, ජනාදරයට පත් වෙච්ච කෙනෙක්. එක දවසක් ගාමිණී ආවා බුදුරජාණන් වහන්සේ ගාවට. ගාමිණී ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි, මට මේ උතුම් ශාස්ත්‍රය කියලා දුන්න මගේ ආචාර්යවරු බඹලොව ඇති නේද කියලා. බුදුරජාණන් වහන්සේ සඳහන් කළා, ගාමිණී මගෙන් අහන්න එපා ඒක. ගාමිණී දෙවනි පාරත් ඇහුවා. ඒගොල්ලෝ බඹලොව ඇති නේද ස්වාමීනි කියලා. මගෙන් අහන්න එපා ගාමිණී කිව්වා. තුන්වෙනි පාරත් ඇහුවා. භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා, ගාමිණී මට නිශ්ශබ්ද වෙන්න දෙන්නෙම නැද්ද කියලා ඇහුවා. එහෙනම් අහගන්න කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා, ඒ හැමෝම පහාස නිරේ දුක් විඳිනවා කියලා. ගාමිණී අඬන්න පටන් ගත්තා. භාග්‍යවතුන් වහන්සේ ඇහුවා, ඇයි? ඒගොල්ලෝ නිරේට ගියපු හින්දාද? ගාමිණී කියනවා, නෑ, ඒගොල්ලෝ මේ ශාස්ත්‍රයේ මට උගන්වපු හින්දා කියලා. අඬන්නේ. එතකොට ඇයි ඒගොල්ලෝ නිරේට ගියේ? ඒගොල්ලෝ ඒ දේවල් වලින් කළේ කාගේවත් හිත් නිමුවද කියලා කල්පනා කරන්නකෝ. නැටුමකින්, ගැයුමකින්, වැයුමකින් ගිනිගත්ත හිත් නිමිල නෑ කාගේවත්. මිනිස්සු හැම වෙලාවෙම රාග ගින්නෙන් පිච්චෙනවා. අර නැටුමෙන් උනේ මේ රාගයට තව පිදුරු දාපු එක. අපි අහන ගීත වලින් වෙලා තියෙන්නේ ඒකමයි. යට ගියපු රාගය උලුප්පනවා. දිලිප්පිලා තියෙන රාගය වැඩි කරනවා. සමහර ගීතයක් අහලා මිනිස්සු මොනතරම් සමාජ දූෂණ කළාද? ගීතයක් අහලා. ඊට අනුව කටයුතු කරන්න කී දෙනෙක් පෙළඹුණාද? එහෙනම් මිනිස්සුන්ගේ ස්වභාවයෙන්ම තියෙන මේ රාගය, කාමය, ද්වේෂය වගේ දේවල් ඉස්මතු කිරීමයි කළේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා ගයනවා කියලා කියන්නේ හැඬීමක් කියලා. නටනවා කියලා කියන්නේ උමතු ක්‍රියාවක් කියලා. අපි රූපවාහිනියක හරි නැටුමක් දිහා බලාගෙන ඉන්නකොට ඒකේ යටාවතෙන් සංගීතයකුත් එන නිසා අපිට ඒක වැඩිය දැනෙන්නේ නෑ. නමුත් සංගීත හඬ වහලා දාලා නටන දිහා විතරක් බලාගෙන හිටියොත් ඒක මහ පිස්සු වැඩක් වාගේ පේනවා. අර සංගීත හඬ ඇහෙනකොට ඒක අපිට ඒ තරම් දැනෙන්නේ නෑ. ඒතර මම කියන්න ආවේ අර දරුවන්ට අඳින හැටි කියලා දීලත් නෑ. ඒගොල්ලෝ එහෙම අඳින්නේ තව කීප දෙනෙකුගේ හරි අවධානය මං කෙරෙහි යොමු කරගන්න. හැබැයි ඒ ඇඳුම දිහා බලලත් තවත් කෙනෙකුගේ රාගේ කාමයේ ඇවිස්සෙන්න බැරි කමක් නෑ. එහෙනම් ඒ අයගේ හිත් දූෂණය කරපු නිසා මේ අයට ඒ තුලින් අකුසල් වෙන්නේ නෑ කියලා කියන්න කොහොමවත් බෑ. අම්මට තාත්තට හරියට හික්මවන්න පුළුවන්කම තිබුණා නම් ඒගොල්ලෝ අතින් රැස් වෙන අකුසල් කොච්චර නැති කරගන්න පුළුවන්ද?